ඉතින් දන්නවනේ අඩෝ උන්න MB5 එක ගත්තා මචං. හෙලෝ ගයිස්, සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ගැම්මටම ඉතින් අද ඔන්න MP5 එක ගන්න යන්නේ මචං. ස්පින් කරලා නෙමෙයි මචං, හැක් එකක් දාලා තමයි මේ පාර MP5 එක ගන්නෙ. යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එක හැක් කරලා තමයි මචං, හැක් කරලා වගේ මේ වීඩියෝ එකට ගිහිල්ලාම මේ කමෙන්ට් එකක් දාන්න මචං කොල්ලෝ ටික. එහෙනම් අපි ගැම්මටම වීඩියෝ එකට යමු. හරි, ඉඳහන් උඹලට හැක් කරන හැටි කියලා දෙන්න. මුලින්ම මචං ලොබියේදී මෙන්න මෙහෙම අපි ඉමෝට් දෙක තුනක් ලොබියේදී දාගන්න ඕනේ. ලොල් එක හරි මොකක් හරි මේ වගේ ඉමෝට් දෙක තුනක් ලොබියට දාගන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඉන්න පොඩ්ඩක් තව ඉමෝට් එකක් දාමු. ඊට පස්සේ මචං මෙන්න එහෙම පොඩ්ඩක් කැරක්ටර් කරකවලා ඊට පස්සේ අපි යන්න ඕනේ ගෝල්ඩ් රොයල් එකට නෙමෙයි වෙපන් රොයල් එකට. හරිද? වෙපන් රොයල් එකට ගිහලා 10ක් දෙන්න ඕනේ. අර ඉවෙන්ට් MP5 event එකට යන්න කලින් අපි වෙපන් රොයල් ඉවෙන්ට් එකට මේ වෙපන් රොයල් මේකට ගිහිල්ලා ස්පින් 10ක් දෙන්න ඕනේ. ඊට පස්සේ ආයේ ගෝල්ඩ් රොයල් ස්පින් 10කුත් දෙන්න ඕනේ. මෙන්න එහෙම අර ඔයගොල්ලන්ගේ නැති මොන හරි තියෙනවා නම් ක්ලික් කරලා ඒකේ ගෝල්ඩ් රොයල් මේ ස්පින් 10ක් දෙන්න ඕනේ. ඊට පස්සේ මේ අපි කෙලින්ම ක්ලියර් කැච් පාරක් දෙන්න ඕනේ. හරි. තව පාර ඉමෝට් එකක් දාලා ඊට පස්සේ ක්ලියර් කැච් පාරක් දෙන්න අපි යන්න ඕනේ සෙටින් වලට. සෙටින් වලට ගිහලා ක්ලියර් කැච් පාර පහ පාරක් පස් පාරක් දෙන්න ඕනේ ක්ලියර් කැච්. හරි. ක්ලියර් කැච් පස් පාරක් දුන්නට පස්සේ ගානටම ක්ලියර් කැච් පස් මෙන්න මෙහෙම පස් පාරක් දෙනවා. ඊට පස්සේ අපි නෙට්වර්ක් රිපෝට් එකකුත් ගහනවා. නෙට්වර්ක් රිපෝට් එකක් ගහලා ගැම්මටම අපි යනවා මචං ඉවෙන්ට් එකට. හරි. ඔන්න මචං අපි ඉවෙන්ට් එකට යන්න කලින් අපි ආයි ඉමෝට් එකක් දාමු ගැම්මටම. ඊට පස්සේ අපි මචං ආය ඉවෙන්ට් එකට යනවා ඔන්න. දැන් තමයි ඉවෙන්ට් එකට යන්නේ. ගැම්මටම ඊට පස්සේ මෙහෙ පොඩ අපි කරකවලා මෙන්න මෙහෙ බල ටච් එකක් දාලා අපි 112ක් දෙනවා. හරි. මේ හැක් හොඳේ. උඹ දන්නවනේ මචං හැක් ආයේ හොඳේ. උඹලා ඉස්සරහට උඹලා තමයි සර්ප්‍රයිස් වෙන්නේ. ඔන්න මචං 112ක් දෙන්නයි යන්නේ. ඔන්න මචං මෙන්න ටික් එකක් දාලා එහෙම දෙන්නේ නෑ බං 112 එහෙම දෙන්න ජෙම් නෑ. ඉතින් මේ ජෙම් 200යි තියෙන්නේ. අපි කෙලින්ම මචං මෙතන කෑලි 240ක් තියෙනවා. අපි කෙලින්ම MB5 එක ගන්නවා. මචං මං ගොඩක් කල් ඉඳන් මචං කෑලි එකතු කරා. ඒ කෑලි වලින් තමයි ගන්නෙ. හැක් කරලා ගන්න බෑ. ඉතින් ඔයගොල්ලන්ට මොලයක් තියෙනවනේ හැක් කරලා ගන්න එකක් එහෙම මේ යුනිවර්සල් ටෝකන් එහෙම ගන්න බෑනේ හැක් කරලා නේද? මේ කෑලි එකතු කරලා තමයි ගන්න වෙන්නේ. ඉතින් ඔන්න මං මේ ගන්නයි යන්නේ. කොහොමද ඒක? අඩෝ MB5 එක ගත්තනේ හැක් කරලා. ආ ඉතින් දන්නවනේ අඩෝ උන්න MB5 එක ගත්තා මචං. අඩෝ මේක නම් සුපිරියක්ම තමයි ඈ. දැන් මචං උඹලට මේක මේ වදින හැටිත් පෙන්නන්නම් මං. ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා විනාඩියක් දියා. අඩෝ මේ ඔළුවට විතරයි යන්නේ හොඳේ. ඒ MB5 එක නම් වාසියක් ඈ. මේ MB5 එක කලිනුත් ආව නේද බං? අලුතෙන්ම නෙමෙයිනේ කලින් ආපු එකනේ මේ රිටර්න් කරලා තියෙන්නේ. බලහන්කෝ ඒක වදින වැදින්න. අඩෝ ඔළුවටමයි යන්නේ බං. මේ 25 කෑලිත් යනවා. ඉතින් අවුලක් නෑ නේ බං. යකෝ මේ BR ගානේ උන්ට පට්ට වාසිනේ බං. මේ රේට් ඔෆ් ෆයර් ඩබල් ද කොහෙද මේ? අය කෙලින්ම ඔළුවටමයි යන්නේ. පොඩ්ඩක් අර උස්සන්න ඉඳලා තියෙන්නේ යනවා. ඉතින් මචං මේ ගන් එක හොඳයි නම් පහලින් කමෙන්ට් එකක් දාපන් හොඳයි කියලා හරි ආර්ට් එකක් හරි මොකක් හරි දාපන් මචං. එහෙනම් මචං මේ අදට වීඩියෝ එක ඉවරයි හොඳේ. මේ සබ්ස්ක්‍රයිබ් කරපු නැති කොල්ලෝ ටික ගැම්මටම සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන ගැම්මටම ඊළඟ වීඩියෝ එකට සෙට් වෙමු ඈ. එහෙනම් කොල්ලෝ අදට මේ වීඩියෝ එක ඉවරයි. මේ MP5 එක ගැන මචං අදහසක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාපන් මචං. මේ ගැම්මටම ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන් යමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.